හයි හැමෝටම ඔන්න ඉතින් ගොඩ කාලෙකට පස්සේ මං ඔයාලට වීඩියෝ එකක් අරගෙන ආවා. ඉතින් ඇත්තටම කිව්වොත් දැන් මාස 6ක් විතර වෙනවා වීඩියෝ එකක් ඔයාලට අරගෙන එන්නේ නැතුව. ඉතින් මේ අවුරුද්දේ පළවෙනි වීඩියෝ එක කිව්වොත් මම වැරදි නැහැ. මොකද කලින් දාපු වීඩියෝ එක අගෝස්තු වීඩියෝ එකක් නේ. ඒ හින්දා මේ අවුරුද්දේ පළවෙනි වීඩියෝ එක මං හිතුවා මේ වගේ සුබ ආරංචියකින් පටන් ගන්න ඕනේ කියලා. දැනටමත් ඔයාලා දන්නවත් ඇති මොකද්ද කියලා තම්බ්නේල් එක කියවුවෙන් පස්සේ. ඉතින් මේ සුබ ආරංචිය තමා මමයි මගේ හස්බන්ඩුයි දෙමව්පියෝ වෙන්න යනවා. කොහොමෙන් කොහොම හරි කාලෙත් ඉතින් ගියා. ඉතින් ඔයාලා මගේ වීඩියෝ බලන කෙනෙක් නම් දන්නවා ඇති අපි දෙන්නගේ දෙමව්පියෝ ඉන්නේ කලාබ්‍රියා වල කතන්සාරෝ හරියටම. ඉතින් අපි දෙන්න තීරණය කරා නත්තලට එයාලා එක්ක කාලේ ගත කරන්න. ඊට කලින් අපි දෙන්නට ඇපොයින්ට්මන්ට් එකක් තිබ්බ අපේ බබාව බලන්න එදාට අපිට කියනවා කියලා තිබ්බා ගෑනු ළමයෙක්ද පිරිමි ළමයෙක්ද කියලා. ඉතින් අපි දෙන්න හරිම ආසාවෙන් එදා හිටියේ. ඉතින් අපි ඉස්පිරිතාලෙට ගිය ගමන්ම දොස්තරට කිව්වේ මම මට කොලේක ලියලා දෙන්න කියලා. මොකද අපිට අපේ දෙමව්පියෝ එක්ක බලන්න ඕනේ නිසා. කොහොම හරි ඒ දොස්තර හරිම හොඳයි. ඉතින් කොලේක ලියලා ස්ටේපල් කටු මැෂින් එකකින් ස්ටේපල් කට්ටක් ගහලා අපිට දුන්න අපේ අතට. එතකොට අපිට බලන්න බැරි නිසා ඉතින් අපි ඕක අතට ගත්ත වෙලේ ඉඳලා අපි දෙන්නට ඉවසිල්ලක් නෑ ඒක බලා ගන්නකම්. කොහොම හරි අපි අන්තිමට බැලුවේ නැහැ. නත්තල් එනකම්ම තියාගෙන ඉඳලා මම ගිහිල්ලා අපේ නංගියට දුන්නා නත්තල් දවසේ අරින්න ඕනේ නිසා. ඉතින් එයා නත්තල් දා ඇරියේ නෑ. වෙන දවසක අපිට පොඩි ගෙන්ජර් පාටියක් ලෑස්ති කරලා තිබ්බා අපේ පවුලේ කට්ටියත් එක්ක. ඉතින් දැන් අපි බලමු එයා ලෑස්ති කරපු අපේ බබාගේ පොඩි ගෙන්ජර් පාටිය. Ciao, io sono la zia e so il sesso, però non ve lo posso dire. Ve lo vedrete. Io sono papà e voglio una bambina. Io sono la mamma, voglio un maschio. Figlia, මට ඕනේ ළමයෙක්. Ciao, io sono nonna, io voglio maschio. Vai. Io sono nonna, io voglio femminuccia. ඔන්න හරි. ආ È il cavolo che ci passo l'acqua con ඕකේ. දැන් සීයා අක්කිලා එයා පුතෙක්. ඕකේ. Posso fare a meno dei milioni, tanto portano solo problemi, ma non posso fare a meno del vino, non amando troppo gli schemi. Posso fare a meno di un motore, è troppo bello camminare. Posso fare a meno di sapere, perché spesso preferisco immaginare, ma che dire, che fare quando io non posso fare a meno di te, che sei l'infinito fra i miei desideri. La la. Tu che sei il sogno più grande fra i sogni più veri, e questa canzone che gira e rigira la dedico a te, il mio unico amore, il senso di ogni cosa che c'è.. Posso fare a meno del silenzio, preferisco comunicare. Posso fare a meno di un partito, tanto il pane me lo devo guadagnare. Ma che dire, che fare, quando io non posso fare a meno di te, che sei l'infinito fra i miei desideri. La la. Tu che sei il sogno più grande fra i sogni più veri, e questa canzone che gira e rigira la dedico a te, il mio unico amore, il senso di ogni cosa per te che sei l'infinito fra i miei desideri. La la. Tu che sei il sogno più grande fra i sogni più veri, e questa canzone che gira e rigira. ඔයා එන්නයි හදන්නේ අපේ ලෝකේ සරසන්නේ, හිනා මල් මුව ගවසන්නේ, සෙනෙහසින් හිත සැනසෙන්නේ. අම්මගේ ප්‍රාර්ථනා තාත්තගේ පණ ඔයා. ඔයා සුදු දුවෙක් වුණත්, ඔයා දඟ පුතෙක් වුණත්, ඔයා සුදු දුවෙක් වුණත්, ඔයා දඟ පුතෙක් වුණත්, උල්පත ඔයා ආදරෙන් ගලනා. කුසෙහි හොවාලා විඳ දුක් අනේකා, මා පුතු කියාලා පෙරුමන් පුරාලා. අම්මගේ ප්‍රාර්ථනා තාත්තගේ පණ ඔයා. ඔයා සුදු දුවෙක් වුණත්, ඔයා දඟ පුතෙක් වුණත්, ඔයා සුදු දුවෙක් වුණත්, ඔයා දඟ පුතෙක් වුණත්, උල්පත ඔයා ආදරෙන් ගලනා. ඔය මුහුණ මැවිලා හිත් නාස සිඹලා, කිරි කැටි හිනා මල් විඳ ගන්න රැඳිලා. අම්මගේ ප්‍රාර්ථනා තාත්තගේ පණ ඔයා. ඔයා එන්නයි හදන්නේ අපේ ලෝකේ සරසන්නේ, හිනා මල් මුව ගවසන්නේ, සෙනෙහසින් හිත සැනසෙන්නේ. අම්මගේ ප්‍රාර්ථනා තාත්තගේ පණ ඔයා. ඔයා සුදු දුවෙක් වුණත්, ඔයා දඟ පුතෙක් වුණත්. ඔයා සුදු දුවෙක් වුණත් ඔයා දඟ පුතෙක් වුණත් උල්පත ඔයා ආදරෙන් ගලනා. Grazie a te allora per averci organizzato. මාවත්. Una bella cosa è stata. Una... ගොඩක් ගොඩක් ස්තුතියි. ඔව්. අපි වෙනුවෙන් මේ ලෑස්ති කරා. ආය බචා ගන්න, ආය බචා ගන්න දැක්කේ නෑ ඒක ආය කරන්න. ස්තුතියි නංගියට මගේ. Okay. අපි දෙන්න වෙනුවෙන් අපේ ළමයා වෙනුවෙන් මේවා කරන්න මතක්. A posto. Felice..